අද අපිට කතා කරන්න තියෙන්නේ අපේ ක්වෙක්ෂන් සෙට් එකේ 12 වෙනි ක්වෙක්ෂන් සෙට් එක. අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ ක්වෙක්ෂන් සෙට් 11 එක. ඉතින් අද අපිට තියෙන ක්වෙක්ෂන් සෙට් 11 එක. ඉතින් අපිට මේකෙදී කතා කරන්න තියෙන්නේ කලින් 11 වල කතා කරපු ඩේටාබේස් එකේ තියෙන සෙනාරියෝ එකේ ඩීටේල්ස් ටිකමයි. ඒකේ ඉතුරු පාර්ට් එක තමයි මේ තියෙන්නේ. අපි මේක හදාගන්න අපේ workbench එකෙන්. අපිට මුලින්ම හදාගන්න තියෙන අපේ කස්ටමර් ටේබල් එක. ඉතින් මෙතන මේ විදිහට මේ ටේබල් අයිකන් එක ක්ලික් කරලා ඒක ඩබල් ක්ලික් කරලා අපිට පුළුවන් මේක එඩිට් කරගන්න. අපේ කස්ටමර් ටේබල් එකත් එහෙනම් හරි මේ විදිහට තමයි අපේ කස්ටමර් ටේබල් එක තියෙන්නේ මේ සෙනාරියෝ එකේ දීලා තියෙන කොලම්ස් ටික විදිහටම අපි ඇඩ් කරගෙන තියෙනවා. ඊළඟට තියෙන්නේ සප්ලයර් ටේබල් එක. කලින් වගේම මෙතන මේ ටේබල් එකකට ක්ලික් කරලා මේ ඩයග්‍රෑම් එක ඕනම තැනක ක්ලික් කරාම අපේ ටේබල් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. අපේ ටේබල් දෙකම ක්‍රියේට් කරගෙන ඉවරයි. මේ තියෙන අපේ කස්ටමර් ටේබල් එක සහ මේ තියෙන අපේ සප්ලයර් ටේබල් එක. ක්වෙස්චන් සෙට් 12 එකේ විදිහට අපි අපේ ටේබල්ස් දෙකම ක්‍රියේට් කරගත්තා 1 and 2 ක්වෙස්චන් දෙක. මේකේ ඉතුරු පාර්ට් එක තියෙන්නේ අනිත් ක්වෙස්චන් සෙට් එක. ඒ කියන්නේ ක්වෙස්චන් සෙට් 13 එකේදී අපි ඊළඟ ක්වෙස්චන් සෙට් එකේදී හම්බ වෙනවා. Thank you.